කෙනෙක්ව පිළිගන්නවා CC Investing YouTube channel එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මොබයිල් version එක ගැන Atrad platform එකේ. අපි web version එකේ තියෙන හැම විස්තරයක්ම කතා කරලා ඉවරයි මේ වෙද්දි. ඉතින් අවසාන වීඩියෝ එක විදිහට මේකෙන් කතා කරනවා අපි Atrad platform එකේ තියෙන මේ මොබයිල් version එකේ තියෙන features මොනවද කියලා කතා කරනවා. එතකොට මෙතන security form එක තෝරන්න පුළුවන්. ඉතින් මගේ තියෙන්නේ SA securities මම ඒකට select කරපුවාම මෙතනින් username password දීලා අපිට log වෙන්න පුළුවන්. හරි අපි දැන් log වෙලා ඉන්නේ. එතකොට log වෙච්ච එක මම එන්නේ මෙන්න මේ අපේ watch list එක. ඉතින් ඔයාලට මතක ඇති මේ web version එකෙත් log වෙද්දි මෙන්නේ මුලින්ම load වෙන්නේ මෙන්න මේ my watch කියන අපේ watch list එක එන්නේ. එතකොට බලමු මේ tab වලින් මුලින්ම market එක මුලින් තියෙනවා. market එක press කරාම මෙන්න මේ විදිහට ASI එකේ විචලනයේ ඒ වගේම මේ turnover එක volume අන්න detail ටික market එකේ overall ගත්තාම තියෙන විස්තර ටික පුළුවන්. ඊට අමතරව මේ SI එක ගාන ක්ලික් කරලා අපිට පුළුවන් මේ වගේ එක sectors වල indices ඒ දේවල් ගන්න. හරි ඊට පස්සේ මේ my watch එකේ තියෙන්නේ අපි දැන් ඉස්සෙල්ලා කතා කරපු අපි add කරගත්ත ස්ටොක් මොනවද කියලා. ඉතින් තව අලුත් එකක් වුණා අපිට මෙතන add කරගන්න පුළුවන්. search එකට ගිහිල්ලා search කරලා බලමු. HNB මොකක් හරි share එකක් ගමු. HNBF add වුණා. HNBF මේ උඩින්ම තියෙන ඒ share එක. ඉතින් මේවා අපිට වුණ නැත්තම් මෙහෙම pencil උඩ click කරා කතර උඩ ක්ලික් කරලා අයින් කරගත්තා. මේ විදිහට අපිට මේන්ටේන් කරගන්න පුළුවන්. ඊට පස්සේ order list එකට ගිහපුවාම තියෙනවා මේ අපි දාපු orders මේ fill වෙච්ච cancel කරපුවා new එකෙන් පෙන්නන්නේ දැනටත් තියෙන orders. උතර මේ ඉස්සරහින් තියෙන ඊතලයේ ක්ලික් කරපුවාම අපිට බලමු මුලින්ම edit කරන්න පුළුවන්. ඊට පස්සේ cancel කරන්න පුළුවන්. ඊට පස්සේ order details බලන්න පුළුවන්. history එක බලන්න පුළුවන්. උතර කියන අපි edit කළා වගේ තියෙනවා history එක පෙන්නනවා. ඒ දේවල් කරගන්න පුළුවන් මොබයිල් එකෙත්. උතර පෝර්ට්ෆෝලියෝ එකට ගිහපුවාම තියෙනවා අපේ පෝර්ට්ෆෝලියෝ එකේ විස්තර. උතර මේක ලොකු පෝර්ට්ෆෝලියෝ එකක් නෙමෙයි. ඊටාම පොඩි පෝර්ට්ෆෝලියෝ එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති. උතර ඒකේ තියෙන gain එක loss එක total cost market value ඒ දේවල් ටික තියෙනවා. උතර මේ වචන වලින් කියන්නේ මොනවද කියලා අපි කලින් වීඩියෝ වල කතා කරා. ඒ නිසා මම ආයේ මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. උතර මේ more බටන් එකට ගිහපුවාම බලමු. උතර මේ account summary බලන්න පුළුවන්. top stock market summary announcement chart setting buy and sell log out එක තියෙනවා. switch to web version එක තියෙනවා. ඉතින් අපි buy එකක් කරන හැටි බලමු. මොකද මම හිතන්නේ web version එකෙන් තමයි මේ දේවල් කරන්න වඩා සාර්ථක. මේ හදිසි ඒ කියන්නේ මොනවා හරි sell order එකක් වගේ දාගන්න හදිසි වෙලාවක නැත්නම් පාව කට්ටයක් වෙලාවක මොනවා හරි අපේ ට්‍රේඩින් කරන කෙනෙක්ට තමයි මේ හදිසි විකුණන්න වගේ වෙන්නේ. ඉතින් ඒ වගේ කෙනෙක්ට මොබයිල් එක යූස් කරාට ගමන් නැහැ. එහෙම නැත්නම් වෙබ් version එක යූස් කරන තරමට තමයි හොඳ මට හිතෙන්නේ. ඉතින් මෙතන අපිට ස්ටොක් එක තෝරන්න පුළුවන්. මෙතන තෝරපුවම මෙන්න bit එක offer එක එනවා. මෙතන ask එක offer විදිහට තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් 12.30ක් පෙන්නනවා. bit එක 12.10ක් පෙන්නනවා. එතකොට ඊට පස්සේ මෙතන buy sell කියන එක අපිට මෙතන change කරගන්න පුළුවන් නම් උතර price එක change කරන්න පුළුවන්. quantity එකක් දාන්න පුළුවන්. මෙතන trade එකේ කාලය තෝරන්න පුළුවන්. GTC GTT date කියලා. එතකොට මෙතන buy කියලා අපිට දීලා මේ order එක දාගන්න පුළුවන් අර වගේම. හරි ඊට පස්සේ තව දෙයක් කියන්න දෙනවා. මෙතන my watch එකට ගිහිල්ලා එහෙම නැත්නම් stock එකක් තෝරගෙන මේ stock එක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ විදිහට market depth එක බලා ගන්න පුළුවන් මේකේ. පේනවා ඇති. මේක පැටලෙන්න ඉඩ වැඩි. මොකද පාටත් වැඩි නැහැ වෙබ් එකේ තරම්. ඒ නිසා හදිසි අවස්ථාවක අරන්න මේක යූස් කරන්න එච්චර හොඳ නැහැ කියලා තමයි හිතෙන්නේ. මෙතන උත් buy and sell වලට යන්න පුළුවන්. announcement trade charts ඒ දේවල් බලා ගන්න පුළුවන්. charts වල එහෙම ලොකු දෙයක් මේකේ බලා ගන්න නැහැ. ඊට අමතරව මේ switch to කියන එකෙන් web version එකට change වෙනවා.
පොඩි වෙලාවක් යනවා ලෝඩ් වෙන්න. ඉතින් ලෝඩ් වෙනකම් මම කියනවා උතර මේ Atrad platform එක ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ මේ අවසාන වීඩියෝ එක. එතකොට මේ ගැන මේ ප්ලේලිස්ට් එකේ ආයි වීඩියෝ එකක් කරන්නේ නැහැ මේ සම්බන්ධයෙන්. අපි හැම ටැබ් එකකම ගිහිල්ලා කතා කරා වෙබ් version එකේ තියෙන ෆීචර්ස් මොනවද, ඒවයින් කරන්න පුළුවන් මොනවද, ඒ දේවල් කතා කරා. මේක ලෝඩ් වෙන්නේ නැහැ වගේ. හරි. ඉතින් මේ විදිහට මේ වීඩියෝ සීරීස් එක ඉවර කරනවා. හැම කෙනෙක්ටම ස්තුතියි වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වුණාට. මම හිතන්නේ නොදන්න දේවල් එකත් එකක් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා හිතනවා. මෙන්න ලෝඩ් වෙනවා. මෙන්න මේව වෙබ් version එකට මේක මොබයිල් app එකනොත් change කරගන්න පුළුවන්. පේන ඇති මේවා ඉතා කුඩා අකුරු තියෙන්නේ. ඉතින් මේ එකක් ක්ලික් කරද්දි වෙන එකක් ක්ලික් කරනවා. ඉතින් ඒ වගේ දේවල් හින්දා වඩා හොඳ මොබයිල් version එක use කරන එකට වඩා වෙබ් version එකට use කරන එක. කම්පියුටර් එකකින් හරි ලැප් එක මොකක් හරි ඩෙස්ක්ටොප් හරි එහෙම එකකින් පාවිච්චි කරන එක හොඳයි. ඉතින් එහෙම දෙයක් පාවිච්චි කරන්න නැති කෙනෙක් ඉන්නවනම් ඉතින් මොබයිල් version එකකින් මේක පාවිච්චි කරන්න. මොබයිල් app එකෙන් වෙබ් version එක දාගෙන පාවිච්චි කරන්න යන්න එපා. මොකද මේකේ මොකුත් පැහැදිලිව හොයාගන්න අමාරුයි. මේ ක්ලික් කරනවා නෙමෙයි ඊට පස්සේ එන්නේ. මෙතනදී මේ අර කලින් විදියටම විස්තර තියෙනවා. එහෙනම් අපි මේ වීඩියෝ සීරීස් එක මෙතන නවත්තමු. හැම කෙනෙක්ටම ස්තුතියි. subscribe කරන්න තියා subscribe කරන්න කියලා මතක් කරනවා. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.